හරිම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයුබෝවන් යාළුවනේ. irregular verb තුන්වෙනි පාඩමෙන් අද මම අරගෙන ආවාලට තවත් irregular verbs කිහිපයක්. එහෙමනම් හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. let කියන්නේ යාළුවනේ ඉඩ දෙනවා. අපි යම් කිසි දෙයක් කරන්න ඉඩ දෙනවා. මේකට අපි කියනවා let. let කියන ක්‍රියාපදේ let කියන verb එකේ තියෙන විශේෂත්වය තමයි මේක අවස්ථා තුනේදීම අපි යොදාගන්නේ let කියන වචනයම තමයි. අපි මූලික ස්වරූපයේදීත් ඒ වගේම past ස්වරූපයේදීත් past participle අවස්ථාව අනතීත අවස්ථාවලත් අපි සියලුම අවස්ථාවල අපිට යොදා ගන්න ඕනේ let කියන වචනයම තමයි. let ඉඩ දෙනවා, ඉඩ දුන්නා, ඉඩ දීලා විදිහට තේරුම වෙනස් වෙනවා. lie කියන්නේ යාළුවනේ බොරු කියනවා. මේකෙදි එතකොට එන්නේ irregular verb එකක්. බොරු කියනවා. lie, lay, lane. lie, lay, lane. ඊළඟට අපේ වචනේ තමයි light. light කියන අපි දන්නවා light කියන ආලෝකයට light කියන නාම පදයක් විදිහට. ඒ වගේම light කියන වචනය පාවිච්චි කරන ක්‍රියාපදයක් විදිහට dull වෙනවා. ආලෝකය ලබා දෙනවා. dull වෙනවා. light අතීත කාලේ lit, අනාගත කාලේ lit. light, lit. ඊළඟට loose කියන්නේ අරනේ නැති වෙනවා. loose නැති වෙනවා. lost නැති වුණා. lost නැති වෙලා. lost. ඊළඟට අපි commonly බහුලව භාවිතා කරන ක්‍රියාපදයක් අපේ ඊගඟ irregular verb එක make කියන්නේ යාළුවනේ හදනවා. හැදුවා හදලා කියන අවස්ථාවෙත් අපි යොදාගන්නේ made කියන වචනේ. made. ඊළඟට mean කියන්නේ යාළුවනේ අදහස් කරනවා. අපි මොකක්ද මේ දෙයින් කීවේ? I mean this. මම මේක තමයි අදහස් කරේ. mean අදහස් කරා නම් meant. meet කියන්නේ යාළුවනේ හමු වෙනවා. කවුරු දෙන්නෙක් හමු වෙනවා. met හමු වෙනවා, හමු වුණා, හමු වෙලා. ඊළඟට pay කියන්නේ යාළුවනේ ගෙවනවා. අපි යම්කිසි මුදලක් ගෙවනවා, යම්කිසි භාණ්ඩයකට මුදලක් ගෙවනවා. pay කරනවා. paid ගෙවනවා, ගෙව්වා, ගෙවලා. paid. ඊළඟ අපේ වචනේ තමයි යාළුවනේ put කියන වචනයත් විශේෂ ක්‍රියාපදයක් irregular ක්‍රියාපදයට යටතේ irregular verbs යටතේ විශේෂ වෙන්නේ ඇයි? අතීත කාලයේදී අනතීත ෆෝම් එකේදීත් අපි යොදාගන්නේ put කියන වචනයම තමයි. අවස්ථාව තුනදීම put කියන වචනය යොදනවා. put. අපිට මේ වගේ වෙලාවට මොන කාලයේද මොන වර්ගයට අයත්ද කියලා හිතා ගන්න වෙන්නේ යෙදෙන අනිකුත් වචන සහ අවස්ථාව අනුව. ඊළඟට මේක විශේෂයි යාළුවනේ read කියන්නේ කියවනවා. හැබැයි හොඳට මතක තියාගන්න අපිට අතීතයටත් අනාගතයටත් වශයෙන් දෙවෙනි සහ තුන්වෙනි ෆෝම් එකේදී read කියවෙලාමයි ලියවිලා තියෙන්නේ. READ මයි. නමුත් අපි ඒක ශබ්ද කරන්නේ read කියලා. read. හොඳට මතක තියාගන්න. අතීතයේදීත් අනාගතයේදීත් අපි යොදාගන්නේ read. අපේ බේසික් ෆෝම් එක මූලික ආකාරය read කියවනවා, read කියුවා, read කියවලා. read. ඊළඟට ring කරනවා. ෆෝන් එක ring කරන්න. ring කියන්නේ යාළුවනේ නාද කරනවා. බෙල් එකක් ring කරනවා, ring the bell. ring කියන්නේ නාද කරනවා. ring, rang, rung. rise කියන්නේ යාළුවනේ උඩට එනවා. දැන් ඉර නැගගෙන යනවා කියන sunrise. ඉර නැගගෙන එනවා උඩට එනවා. rise, rose, risen. ඊළඟට අපේ irregular verb එක තමයි ran කියන past form එකේදී run කියනවා past participle form එකේදී. ran. අපි බලමු ඊළඟ ක්‍රියාපදේ say කියන්නේ යාළුවනේ කියනවා. යම්කිසි දෙයක් අපි තවත් කෙනෙක්ට කියනවා. මොකක්ද දෙයක් කියනවා අපි. say අතීත කාල said, අනාගත said. ඊළඟට see දකින්නටත් කියන ඒ වගේම බලනවා. මොකද යාළුවනේ මේ බලනවා දකින්න කියන නිසා අපි යමක් දෙන අවධානය යොතුව බලනවා නම් අපි කියනවා බලනවා. පිට යමක් අපි බලන්නෙත් නැතු අවධානයෙන් ඉන්න නැතු අවස්ථාවක පේනවා මේක අපි කියනවා
දකින්න එහෙම නැත්නම් පේනවා. see see saw seen දකින්නවා දැක්කා දැකලා see saw seen. ඊළඟ අපේ verb එක තමයි sell. sell කියන්නේ යාළුවනේ විකුණනවා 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 sold විකුණුවා sold විකුණලා විකුණනවා විකුණුවා විකුණලා. send send කියන්නේ යාළුවනේ යවනවා. දැන් ලියුමක් යවනවා පණිවිඩයක් යවනවා මැසේජ් එකක් send send ඊමේල් එකක් යවනවා අපිට කියන්නේ send කියන වචනේ. send අතීත කාලයේ සහ අනාගත කාලයේ ඉන්නේ ඒ ෆෝම් වෙන්නේ send send sent sent. ඊළඟට තවත් විශේෂ වචනයක් set. එයි මේක විශේෂයෙන්ම අර වගේම අවස්ථා තුනේදීම අපි යොදාගන්නේ එකම ක්‍රියාපදය. set set set. සවි කරනවා සවි කරා සවි කරලා. set set set. ඊළඟට අපි බලමු සොලවනවා කියන ක්‍රියාපදයට අදාළව අපේ irregular verb එක. සොලවනවා shake shake. මොනවා සෙලෙව්වා shook shaken shake shook shaken. ඊළඟට shine shine කියන්නේ යාළුවනේ දිලිසෙනවා. අපි ගත්තොත් metal එහෙම ලෝහ මත ඉරේට අපි දන්නා දිලිසෙනවා. දිලිසෙනවා. shine shone shone අතීතයේ සහ අනාගත ෆෝම් shone shone. shoot shoot කියන්නේ යාළුවනේ වෙඩි තියනවා. ඒ වගේම අපිට කියන්න පුළුවන් මොකක් හරි ඉලක්කයට දානවා. දැන් අපි හිතමු net ball වගේ ක්‍රීඩාවක අපි ඒ ring එකේ මුදු හරහා බෝලය දානවා. මුදුව ඉලක්ක කරගෙන අපි බෝලය දානවා. අපි කියන මේකට shoot. ඊට පොදු භාවිතාව නෙමෙයි නැත්නම් විශේෂයෙන් භාවිතාව වෙන්නේ shoot වෙඩි තියනවා. shoot shot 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 dead වෙඩි තියලා මරනවා. shot dead. ඊළඟට show show කියන්නේ යාළුවනේ පෙන්වනවා. අපි යම් කිසිදයක් පෙන්වන්න මෙන්න මගේ පොත. I show my book. show show showed shown. මතක තියාගන්න මෙතන අතීත කාලයේදී ed ඇවිල්ලා තියෙනවා. නමුත් past participle අපි තුන්වෙනි අවස්ථාවේදී shown විදිහට ඒ වචනේ වෙනස් වෙන නිසා මෙන්න මේ show කියන එකත් irregular verb එකක් ලෙස අපි සලකනවා. show irregular verb. ඊළඟ අපේ irregular verb එක තමයි shrink. shrink කියන්නේ ඇකිලෙනවා. ඇකිලෙනවා. shrink ඇකිලුණා shrank ඇකිලිලා තුන්වෙනි අවස්ථාව shrunk. shrink shrank shrunk. තවත් විශේෂ ක්‍රියාපදයක් shut. shut කියන්නේ යාළුවනේ වහනවා. shut. මතක තියාගන්න shut කියන ක්‍රියාපදය එනකොට අතීත කාලයේදීත් තුන්වෙනි අවස්ථාව අනාගත ෆෝම් එකේදීත් යෙදෙන්නේ shutම තමයි. shut shut shut. ඊළඟට sing ගායනා කරනවා. ගායනා සින්දුවක් කියනවා. sing sing sang sung. I sing a song. I sang a song. He has sung a song. ඔන්න විදිහට අපිට බලන්න sing sing කියන ක්‍රියාපදේ යොදා ගන්න. අපේ ඊළඟ irregular verb එක තමයි යාළුවනේ sink. sink කියන්නේ ගිලෙනවා. අපි ජලය වගේ යමක් ගිලෙනවා අපි කියන sink. sink sank sunk. ඊළඟට sit. sit කියන්නේ යාළුවනේ වාඩි වෙනවා. sit sat sat. වාඩි වෙනවා වාඩි වුණා වාඩි වෙලා. විදිහට අපිට අතීත ෆෝම් එක සහ අනාගත ෆෝම් එක දාගන්න පුළුවන්. sit sat sat. slay. slay කියන්නේ මරනවා. slay කියන ක්‍රියාපදේ මරනවා. slay slow slay. slay slow slay. ඊළඟට sleep නිදියනවා. sleep slept slept. තවත් අර වගේම වෙනස් නොවන ක්‍රියාපදයක් slit. slit කියන්නේ යාළුවනේ අපි යම් කිසි දෙයක් දිගට තීරයක් විදිහට කපනවා. දිගට වෙන් කරනවා. යම් කිසි දෙයක් දිගට ඉරලා වෙන් කරනවා. දිගට කපන. slit කියලා කියනවා. slit slit slit. අවස්ථාව තුනේදී මේ දෙන්නේ slit කියන ක්‍රියාපදයමයි. ඊළඟට යම් කිසි කතා කර ඉන්නවා. කතා කරනවා. speak speak කතා කරා නම් spoke කතා කරලා තුන්වෙනි අවස්ථාව spoken. speak spoke spoken. ඊළඟට spend spend කියන්නේ යාළුවනේ වියදම් කරනවා. මෙතනදී වියදම් කිරීම මුදලින් වෙන්නත් පුළුවන්. අපි කාලය වගේ දෙයක් වියදම් කරනවා නම් ඒත් අපි භාවිත කරන්නේ spend. I spend my time on this work. මම මේ වැඩේට කාලය වියදම් කරනවා. I spend my time on this work. වැඩේට කාලය වියදම් කරනවා. spend. වියදම් කරනවා. spin කියන්නේ යාළුවනේ කැරකෙනවා. අපි බෝලයක් තියලා අතින් කරකනවා. spin කරනවා. spin. දන්නවා දැන් ක්‍රිකට් ගන්නකොට spin කරනවා. මෙතන මතක තියාගන්න
ස්පුන් කියන්නත් පුළුවන්, ස්පෑන් කියන්නත් පුළුවන්. ස්පුන්, ස්පෑන් කියලා අවස්ථා දෙකම අපි යොදා ගන්නවා අතීත කාලයේ සඳහා. ස්පින්, ස්පුන්, ස්පෑන් and ස්පන්. ස්පුන්. right. ඊළඟට බලමු අපි ඊළඟ ක්‍රියාව ඉහිරෙනවා. ස්පිල්. ස්පිල්. මොනවා හරි ද්‍රවයක් වදිනවා මේක ඉහිරෙනවා. ස්පිල්. ස්පිල්, ස්පිල්ට්, ස්පිල්ට් විදිහට ස්පිල්ට්, ස්පිල්ට්. ඊළඟ කෙල ගහනවා. කෙල ගහනවා ස්පිට්. ස්පිට්. don't spit here. මෙහි කෙල ගහන්න එපා. ස්පිට්. කෙල ගහනවා. කෙල ගැහුවා නම් ස්පැට්. කෙල ගහලා කියන තුන ඉඳලා අපි ස්පැට් කියන එකමයි යොදා ගන්න. ඊළඟට ස්ප්ලිට්. ස්ප්ලිට් කියන වචනේ තේරුම යාළුවනේ පලනවා. යම් සිද්ධියක් අපි පලලා වෙන් කරනවා. පලනවා. ස්ප්ලිට්, ස්ප්ලිට්, ස්ප්ලිට්. එහෙමනම් අවස්ථාව තුනදී මේ දෙන්නේ ස්ප්ලිට් කියන වචනේම තමයි. අපිට ක්‍රියාපදයේ එකම ක්‍රියාපදයේ යොදා ගන්න වෙනවා අවස්ථාව තුනදී. ඊළඟ අපි අද අවසාන වශයෙන් බලනවා ස්පොයිල් කියන ක්‍රියාපදේ. ස්පොයිල් කියන්නේ නරක වෙනවා. නරක වෙනවා. ස්පොයිල් නරක වෙනවා. don't spoil my mind. මගේ හදවත නරක කරන්න. මගේ සිත නරක කරන්න. but don't spoil my mind. මොදිරි අපිට කියන්න පුළුවන් නරක වෙනවා. right? එළවලු පළතුරු වගේ නරක වෙනවා. spoil. spoiled, spoiled. හොඳයි යාළුවනේ. එහෙමනම් මේ තුන්වෙනි අපි තවදුරටත් irregular verbs ඉගෙන ගත්තා. එහෙමනම් තවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් හරියටම ඉංග්‍රීසි සරලව මුල සිට ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න. Thank you.